ආයුබෝවන් සෝවිත් Ashi YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම jumpsuit එකක් තමයි මහන්නේ. මේක අවුරුදු 2 බබෙක්ට මහන්නේ. ඔයාගේ බබාගේ measurements අනුව මහන විදිහත් මම අද කියලා දෙනවා. ඉතින් අපි බලමු මේ වගේ ලස්සනට jumpsuit එකක් මහගන්නේ කොහොමද කියලා. මේකට ඔයාලා අඟල් 35 හෝ 45 පළල cotton රෙද්දක් ගන්න. යාර එකමාරක් හෝ යාර දෙකක්. ඒකෙන් මම උඩ කොටසට මේ වගේ රෙදි කොටස් දෙකක් කපා ගත්තා. මම කියන්නම් පළල සහ උස ගත්තේ කොහොමද කියලා. මේ කොටස් දෙකම මේ දෙකට නවලා තියෙන්නේ. මේ කොටස් දෙකේම උස ගන්න ඕනි. බබාගේ උරහිසේ සිට ඉනට උස මැනගෙන ඒකට අඟලක් මහම් වාසි එකතු කරගෙන ගන්න. මම අඟල් 8ක් ගත්තා. ඊළඟට මේ උඩ තියෙන්නේ පිටිපස කොටස. ඒක පපුව වට මැනගෙන බබාගේ හතරෙන් බෙදා ගන්න. බෙදලා ඒන අගයට අඟල් දෙකක් එකතු කර ගන්න. මගේ අඟල් 7ක් එන. ඒ 7 වගේ දෙගුණයක් පළල ගන්න අඟල් 14ක් විදිහට. ඒක තමයි පිටිපස කොටස. ඊළඟට යට තියෙන ඉදිරිපස කොටස. ඒක පිටිපස කොටස අඟල් 7ක් නම් ඒකට මම තව අඟල් දෙකක් එකතු කරගෙන ඒ එන අගය දෙකෙන් වැඩි කරලා තමයි අරන් තියෙන්නේ. මේ විදිහට අඟල් 9යි 9 වරක් 2 18යි. ඉදිරිපස කොටස වැඩිපුර ගත්තේ බොත්තම් අල්ලන්න ඕන නිසා කොටස් දෙකකට කපා ගන්න ඕනි. ඔයාලගේ එන අගයටත් අඟල් දෙකක් වැඩිපුර මේ විදිහට එකතු කරලා ඒ අගේ දෙකෙන් වැඩි කරලා මුළු පළල ගන්න. මේ විදිහට රෙදි කොටස් දෙක කපා ගන්න. ඊළඟට කලිසමට මේ වගේ එක සමාන රෙදි කොටස් දෙකක් මම කපාගෙන තියෙනවා. කලිසමේ පළල ගන්න ඕනි. අපි ඉදිරිපස කොටසට ගත්ත අඟල් 9ක් වැඩිපුර, ඒ කියන්නේ අඟල් දෙකක් වැඩිපුර එකතු කරලා අන්න ඒ පළලම කලිසමෙත් අරගන්න 9යි නම් 9 වරක් 2 18යි. මේ විදිහට පළල 18ක් පළල වෙන විදිහට රෙදි කොටස් දෙක මම කපා ගත්තේ. ඔයාලගේ අගයටත් ඒ විදිහට කපා ගන්න. උස ගන්න ඕනේ බබාගේ නේ ඉඳන් දණහිසට උස මැනගෙන ඒකට අඟල් 1මාරක් මහම් වාසි එකතු කරගන්න. මම අඟල් 12ක් අරන් තියෙනවා. මේ විදිහට රෙදි කොටස් 4ක් කපා ගන්න මේ jumpsuit එක මහන්න. දැන් ඉදිරිපස කොටස උඩින් පිටිපස කොටස තියාගන්න උඩ කොටසේ. දැන් මේ විදිහට තියාගත්තාම නැම්ම ගාවෙන් ඔයාලට පේන්නේ නැති ඉදිරිපස කොටස අඟල් දෙකක් වැඩිපුර තියෙනවා. මුලින්ම බබාගේ උරහිස මැනගෙන ඒක දෙකෙන් බෙදලා උරහිස ලකුණු කරගන්න. මගේ අඟල් 4.5ක් එනවා. ඒ අගේම අත්කට විදිහටත් පහළට ලකුණු කරගෙන ඒ ලක්ෂ දෙක යා කරගන්න. ඊළඟට පපුව ලකුණු කරගන්නේද්දි බබාගේ පපුව වට හතරෙන් බෙදලා ඒකට අඟල් දෙකක් එකතු කරගෙන ගන්න ඕනේ. මගේ අඟල් 7ක් එනවා. කෙළවරටම ඔයාලගේත් ඒ විදිහට එයි. දැන් මේ ලක්ෂ්‍යත් යා කරගන්න. මොකද අඟල් 7 වගේ දෙගුණයක් අපි රෙද්දේ පළල අරගෙන තමයි කපා ගත්තේ. දැන් මේ දෙකට නවලා තියෙන ඉඳන් අඟල් 7ක් එනවා. ඊළඟට මේ වගේ කට හැඩ කරලා ඇඳ ගන්න. මෙතන ඉනමල් ලකුණු කරගන්න jumpsuit එකක් නිසා පපුවගේම පහළට ඒ විදිහටම තියෙනවා. ඊළඟට කරපළල මම පොඩි බබෙක් හින්දා 2මාරක් ලකුණු කරගන්නවා. ලොකු බබෙක් නම් 3ක් ගන්න. ඒ අගේම ඉදිරිපස කර ගැඹුරු විදිහට මම පල්ලෙහාට 2.5ක් ලකුණු කරගන්නවා. ඔයාලා 3ක් ගත්තොත් 3ක් ලකුණු කරගන්න. දැන් මේ උඩින් තියලා තියෙන පිටිපස කොටස මම ඒ කොටස තමයි ඉදිරිපස කරයි පිටිපස කරයි දෙකම ඇඳලා ආඩල් පෙන්නන්නේ. දැන් අදින්නේ අඟල් 1මාරක් ගැඹුරු කරගෙන පිටිපස කර මේ විදිහට ඒක ඕනි බබෙක්ට එක ගානම ගන්න. දැන් මම 2මාරක් ගත්තා ඉදිරිපස කර ඒක මේ වගේ අඟල් දෙකක් වැඩිපුර තියෙන තැනිනුත් ඉස්සරහට ඇඳ ගන්නවා. ඊළඟට උරහිස අඟල් භාගයක් පාත් කරගෙන අල රේඛාවක් විදිහට ඇඳ ගන්න. දැන් මේ රෙදි කොටස් දෙකම එකට තියාගෙන කපන්න. එතරම්දී මුලින්ම මම අඟල් 1මාර පිටිපස්ස කොටස අහුවෙන්න විතරක් උඩින් කපා ගන්නවා. කපලා මේ මැද කට් මාක්ස් දා ගන්න අනිවාර්යයෙන්ම. ඊළඟට මේ තියෙන ඉදිරිපස්ස කොටස ඒකේ අඟල් 2.5ක් කර ගැඹුර මම ගන්නවා ඉදිරිපසට. ඔයාලා 3ක් නම් 3ක් ගන්න. ඒ කරත් මේ විදිහට රවුන්ඩ් කරලා ඇඳගෙන මම කපා ගන්නවා. ඉදිරිපස කොටස මේ විදිහට වැඩිපුර ගත්තේ කොටස් දෙකකට වෙන් කර ගන්නවා. අපි දැන් මේ හදන්නේ වෙන් කරගන්න. ඒ අඟල් දෙකේ රේඛාව මේ විදිහට ඇඳගෙන එතනිනුත් කට් මාක්ස් දෙකක් දාගන්න. මේ විදිහට නවලා දැන් මෙතන අඟල් දෙකක් ඉස්සරහට තියෙනවනේ. ඒකෙන් අඟල් 1මාරක් ලකුණු කරගෙන රේඛාවක් ඇඳගෙන උඩ කොටස විතරක් කැපෙන්න මේ විදිහට කපා ගන්න. එතකොට අඟල් 1මාරක් උඩ කොටස යට කොටසට
වැඩි වුණ අඟල් භාගෙත් එක්ක අඟල් 2කමාරක් වෙනවා. දැන් මේ විදිහට තමයි හොඳ පිට පැත්තට හැරෙවාම තියෙන්නේ. දකුණු අත පැත්තේ අඟල් 2කමාරයි වම් අත පැත්තේ අඟල් 1කමාරක් බොත්තම් අල්ලන්න වාසි තියාගෙන තියෙනවා. ඊළඟට කලිසම කපා ගනිද්දී මේ විදිහට කන පිට පැත්තට කොටස් දෙකම මම නවා ගත්තා. නවාගෙන ඉවර වෙලා අපි අඟල් 9ක් විදිහටනේ ගත්තේ ඉදිරිපස උඩ කොටසේ පළලටම. දැන් මම මේ තියන්නේ පිටුපස කොටස. පිටුපස කොටස අඟල් 7ක් මම ගත්තේ. ඒ අගය මෙන්න මේ වගේ කලිසමේ පළල පැත්තට අඟල් 7 ලකුණු කරගන්න. ඊළඟට ඒ අඟල් 7ට වැඩිපුර අඟලක් එකතු කරලා මම පහළට ලකුණු කරගන්නවා. දැන් ඔයාලගෙත් ඒ ලැබුණ අගයට අඟලක් එකතු කරලා පහළට ලකුණු කරගන්න. දැන් මේ ලක්ෂ දෙක මේ විදිහට යා කරගන්න. දැන් මෙතන ඉඳන් ඉස්සරහට අඟල් දෙකක් වැඩිපුර තියෙනවා. ඒ අඟල් දෙකත් මේ විදිහට ඉස්සරහට ඇඳ ගන්න. පොඩි බබෙක් නම් අඟල් 1කමාරක් විතර ගන්න. ඒ කියන්නේ අවුරුද්දක් වගේ බබෙක් නම්. දැන් මම උඩටත් අඟල් දෙකක් ලකුණු කරගෙන මේ වගේ හැඩ කරගන්නවා කරුව කලිසමේ. ඊළඟට කලිසමේ වාටියට අඟලක් තියාගන්න ඕනේ මෙන්න මේ වගේ. මේ විදිහට කලිසමේ වාටි නමන රේඛාව මම ඇඳගත්තා. ඇඳගෙන මේ කෙළවරෙන් අඟලක් ඇතුළට කරගෙන මේ විදිහට කරුවේ ඉඳන් යා කරගන්න. දැන් මැදට රෙදි කොටස් දෙකම හවුවෙන්න කට් මාක්ස් දාගන්න අනිවාර්යයෙන්ම මේ විදිහට. දැන් අපි කපා ගමු කලිසම් කොටස. දැන් කැපුවාම මේ වගේ කොටස් දෙකක් අපිට ලැබෙන්නේ. දැන් මේ කොටස් දෙකේම හරි මැදින් කට් මාක් එකක් දාගන්න. දැන් අපි උඩ කොටසේ මේ විදිහට එකමත් එක තියලා හොඳ පිට පැත්තේ උරහිස මහ ගන්න ඕනේ. අඟල් භාගයක් පහම වාසි තියලා මහලා සික්සැක් හරි ඕලොක් හරි තියෙනවා නම් කරගන්න පුළුවන්. ඒ විදිහට උරහිස සම්බන්ධ කරගත්තට පස්සේ අපි බොත්තම් අල්ලන මහුම් වාසි ළමා ගන්න ඕනි. මේ විදිහට හොඳ පිට පැත්තට හරවගෙන තියාගන්න. ඊළඟට මේ වම් අත පැත්තේ අඟල් 1කමාරක් අපි වැඩිපුර තිබ්බනේ. එතනින් ඒ අඟල් 1කමාර රේඛාව ගාවින් ඇතුළට නවා ගන්න. නවලා ඊටු රෙදි කොටස මේ වගේ අඟල් භාගයක් ඇතුළට නවලා මහ ගන්න ඕනි. අඟල් 1කමාර රේඛාවක් ඇඳගත්ත තැනින් නවා ගන්න ඕනි. මේ විදිහට පින් කරගෙන මහ ගන්න. ඊළඟට දකුණු අත පැත්තේ අඟල් 2කමාරක් අපි තිබ්බා. මේ පැත්තේ අනේ අඟල් 2කමාර ඒ රේඛාව මෙතනින් ඇඳ ගන්නවා. මේ විදිහට ඇඳ ගන්න. ඇඳගෙන ඉවර වෙලා ඒ රේඛාවට වැඩිය ඉස්සරහට තව අඟලක් වැඩිපුර මේ වගේ රේඛාවක් ඇඳ ගන්න. එතනින් තමයි ඇතුළට නවා ගන්නෙ. නවාගෙන අර කලින් එකේ වගේ අඟල් භාගයක් ඇතුළට නවාගෙන පින් කරගෙන මහ ගන්න ඕනේ. එතකොට අඟලක් වැඩිපුර දකුණු අත පැත්තේ කොටසේ තියෙනවා. ඒ තියලා තියෙන්නේ එහෙම බොත්තම් අල්ලගන්න ඕන හින්දා මේ වගේ කුඩ එක තිබ්බහම. හරි මැදෙන් ගත්තොත් දකුණු අත පැත්තේ කොටස අඟලක් වැඩිපුර තියෙනවා ඇතුළට. ඒ විදිහට මහ ගන්න. දැන් ඔයාලට පේනවා ඇති. වම් අත පැත්තේ කොටස හරියටම මැදින් පිටුපස කොටසත් එක්ක ගත්තාම ඉවර වෙනවා. දකුණු අත පැත්තේ කොටස හරි මැදින්ට වැඩිය අඟලක් ඇතුළට තියෙනවා. ඊළඟට මෙන්න මේ වගේ මහගෙන ඉවර වෙලා බයස් පටි 3ක් කපා ගන්න ඕනේ. කලින් වීඩියෝ එකේ මම බයස් පටි කපා ගන්න විදිය දාලා තියෙනවා. ඔයාලා ඒක බලන්න දන්නේ නැත්තම් කරවටේටයි අත් කටවල් දෙකටයි බයස් පටිය අල්ලගන්නේ. මං ඉස්සෙල්ලම කන පිට පැත්තට ඊගාවට හොඳ පිට පැත්තට හරවලා මහගන්නේ. මේ කොන් දෙකෙන් හොඳ පිට පැත්තට පොඩ්ඩක් බයස් පටිය නවලා පින් කරගන්න මේ වගේ. ඊළඟට කරවටේට
පින් කරගන්න. මේ පැත්තේ කෙළවරෙන් බයස් පටිය හොඳ පිටපැත්තට පොඩ්ඩක් නවලා පින් කරගන්න ඕනේ. අත් කටවල් දෙකත් මේ විදිහටම පින් කරගන්න. පින් කරගෙන ඉවර වෙලා අයිනෙන් මහගන්න. මේ විදිහට මං බයස් පටි අල්ලගත්තා. දැන් අඟල් භාගය ඈතින් කට් මාක්ස් දාගන්න ඕනේ. අත් කටවල් දෙකෙත් මම මේ විදිහටම දාගත්තා. එතකොට අපිට හොඳ පිටපැත්තට ලේසියෙන් නවා ගන්න පුළුවන්. දැන් තියෙන බයස් පටිය මේ වගේ හරවගෙන දෙපටක් නවලා හොඳ පිටපැත්තට මේ විදිහට පේන්න බයස් පටිය මහගන්න. ඔයාලට ඉතින් වෙන පාටකින් බයස් පටිය කපා ගන්නත් පුළුවන්. හයිලයිට් වෙලා පේන්න. අත් කටවල් දෙකත් ඒ විදිහටම දෙපටක් නවලා මහගන්න. ඒ විදිහට බයස් පටිය තුනත් මම අල්ලගත්තා. ඊළඟට අපි මේ වගේ හොඳ පිටපැත්තට හරවගෙන පිටිපස කොටසට මේ වගේ කෙළවරවල් දෙක හරි සමාන වෙන විදිහට ඉදිරිපස කොටස තියාගන්න. හරියටම මේක කරගන්න ඕනි. නැත්තම් කලසම අල්ලද්දී ඉඩ වැඩි වෙනවා නැත්තම් අඩු වෙනවා. කෙළවරවල් දෙක එක සමාන විදිහට ඉදිරිපස කොටස තියන්න පිටිපස කොටසට සමානව තියාගෙන ඉවර වෙලා මේ විදිහට ටැග් කරගන්න. දකුණු අත පැත්ත කොටස යටට වම් අත පැත්ත කොටස උඩට තියලා ටැග් කරගෙන මහා ගන්න එතනින් පොඩ්ඩක්. ඒ විදිහට මහගත්ත ගමන් කෙළවරවල් දෙකත් ඒ කියන්නේ අංශයත් මේ වගේ මේ හැට්ටේ දෙපැත්තත් හරියටම අඟල් භාගයක් තියලා මහ ගන්න ඕනි. ඒක මතක ඇතුව අඟල් භාගයක් හැම වාසි තියලා මහලා ඔලොක් හරි සික්සැක් හරි තියෙනවා නම් කරගන්න ඕනි. ඒක විශේෂයෙන් මතක තියාගන්න. අඟල් භාගයක් හැම වාසි තියන්න ඕනි. දැන් කලිසම මහද්දී මේකෙත් හරියටම අඟල් භාගයක් හැම වාසි තියලා මෙන්න මේ දෙපැත්තෙන් අල්ල ගන්න ඕනි. අල්ලගෙන ඔයාලට ඔලොක් සික්සැක් තියෙනවා නම් කරගන්න පුළුවන්. ඒ විදිහට දෙපැත්තෙන් අල්ලගෙන මම සික්සැක් කරගත්තා. දැන් මැද මම කට් මාක් එකක් දාලා තියෙන්නේ. වැඩි හොඳට ඔයාලට පුළුවන් මේ වගේ මාක් එකකුත් දාගන්න. ඒක අපිට අවශ්‍ය වෙනවා උඩ කොටසට මහගනිද්දි. මෙන්න මේ විදිහට දැන් අපි මහපු දාරවල් දෙක මැදට එන්න කලිසම තියාගෙන කරුව ගාවින් මේ වගේ හරියටම එක මත එක තියලා මහවුන් දාරවල් මේ දෙපැත්තට හරව ගන්න. නැත්නම් ඝනකම වැඩි වෙනවනේ. පින් කරගන්න මේ විදිහට. කලිසමේ මේ වගේ කොටස් දෙකත් මේ වගේ වාටිය ගාවට පින් කරගෙන එතනත් අඟල් භාගයක් මෙහෙම වාසි තියලා මහ ගන්න. මහලා ඕලොක් සික්සක් තියෙනවා නම් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා එහෙම අල්ලගත්තට පස්සේ කලිසමේ වාටිය නවා ගන්න ඕනි. ඒකට මේ වගේ ඔයාලා අඟලක් ඇඳ ගන්න. ඔයාලට එතකොට ලේසි දෙපැත්තම එක සමාන විදිහට එක ගානටම වාටිය නවා ගන්න. ඒ කියන්නේ කකුල් දෙකේම එක ගානට වාටි දෙක මේ විදිහට දෙපටක් නවලා කලිසමේ වාටිය මහා ගත්තා. දැන් තියෙන්නේ අපිට උඩ කොටසට මේක සම්බන්ධ කරන්න. මේ දෙපැත්තෙනුත් කට් මාක්ස් අපි දාගත්තා. ලකුණුත් මාක් එකකුත් දාගත්තා. දැන් උඩ කොටස මේ විදිහට ඇතුළට දාගෙන උඩ කොටසේ හොඳ පිටයි කලසමේ හොඳ පිටයි මේ වගේ කොන් හතර ගානට පින් කරගන්න. දෙපැත්තෙනුයි මැදිනුයි. ඒකයි මං කිව්වේ හරියට කට් මාක්ස් දාගන්න. ඒ වගේම අඟල් භාගයක් මෙහෙම වාසි තියලා තමයි උඩ කොටසේ කලිසමේ මහ ගන්න ඕනි. එතකොට වැඩිත් නැතුව අඩුත් නැතුව ගානට මේ දෙක ජොයින් කරගන්න පුළුවන්. රැලියෙන් නැති වෙන්න මෙන්න මේ වගේ. එහෙම වැඩිපුර තියෙනවා නම් රෙද්ද ඇදලා මහ ගන්න. අඟල් භාගයක් මෙහෙම වාසි තියලා ඕනේ මහ ගන්න. මහලා මම සික්සැක් කරගත්තා. ඊගාවට හොඳ පිටපැත්තට හරව ගන්න. හරවගෙන ඉවර වෙලා මෙන්න මේ වගේ රෙදි පටියක් අපි මැදින් අල්ල ගන්න ඕනේ. අපි කෝඩ් එකක් ඇතුලෙන් යවන නිසා සාමාන්‍යයෙන් අඟල් දෙකක් මහතට වගේ කපාගෙන මම ඒක දෙපැත්ත අයන් කරගත්තා. අයන් කරලා මේ කෙළවරෙනොත් ඇතුළට නවලා දෙපැත්ත
ඇතුළට නවාගත්තේ. මෙන්න මේ විදිහට රෙදි පටියේ ඉන ගාවෙන් පොඩ්ඩක් උඩට තියාගන්න. තියාගෙන පින් කරගෙන ඉස්සෙල්ලම උඩින් මහගන්න. මහලා ඉවර වෙලා පටිය යටින් මහගන්න. මෙතනිනුත් වැඩිපුර කොටස කපලා ඉවර වෙලා කෙළවරින් ඇතුළට පොඩ්ඩක් නවාගෙන මහගන්න. මේ ඔයාලට පැහැදිලි ඇති මම මහලා තියෙන විදිය. දෙපාරකට උඩයි යටයි රෙදි පටිය මහගන්න ඕනි. මැදින් පොඩ්ඩක් ඉඩ තියන්න සෙන්ටිමීටර භාගයක් විතර රෙදි පටි දෙක පටන් ගන්න තැන. ඊළඟට බොත්තම් අල්ල ගන්න ඕනේ. මම බොත්තම් 3ක් උඩට අල්ලනවා. බොත්තම් කාස්ය බොත්තමේ ගානට මේ වගේ 3ක් කපා ගන්න රෙදි කොටස් අහුවෙන්න. කපලා බ්ලැන්කට් මැස්මෙන් මහ ගන්න. බොත්තම් ටිකත් අල්ල ගන්න දකුණු අත පැත්තට. ඊට පස්සේ කෝඩ් එකට ඔයාට පුළුවන් මේ මහපු රෙද්දෙන්ම කෝඩ් එකක් හදාගන්න. එතකොට ලස්සනයි. එහෙම නැත්නම් තනි පාට රෙද්දකින් ගන්න පුළුවන්. ඔයාලට මේ හයිලයිට් වෙලා පෙන්වන්න ඕන නිසා තමයි මම මේ මහත කෝඩ් එකක් ගත්තේ. ඔයාලට හීනි කෝඩ් එකකුත් දාගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට ගන්න. ඉතින් මේ රෙද්දෙන්ම මහ ගන්නවා නම් තමයි ගොඩක්ම ලස්සන. මේ වගේ හැට්ට කට්ටකට අමුණලා මේ වගේ අපි මහගත්ත රෙදි පටිය ඇතුලෙන් දාලා අනිත් පැත්තෙන් ගන්න ඕනි. පොඩි බබෙක් නිසා දෙපැත්ත නවාගෙන පොඩි රෙදි පටියක් කපා ගන්න. මේ රෙද්දෙම තියෙනවා නම් තමයි ගොඩක්ම ලස්සන. එහෙම නැත්නම් ලස්සනට මේට වැඩිය පොඩ්ඩක් හීනි කෝඩ් එකක් ඇතුලෙන් යවා ගන්න පුළුවන්. මේ විදිහට අනිත් පැත්තෙන් අරගෙන ඉන ගාවෙන් රැලි කරලා බබාගේ අවශ්‍ය ඉන ප්‍රමාණය අනුව රැලි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ ජම්සූට් එකක් මහ ගන්න ඔයාලට විස්කෝස් කියන රෙද්ද ගොඩාක්ම සුදුසුයි. එහෙම නැත්නම් ඔයාලට මේ වගේ කොටන් රෙද්දක් ගන්න පුළුවන්. ලිනන් රෙද්දක් හරි. ඉතින් විස්කෝස් රෙද්දකින් මහලා බලන්න ගොඩක් ලස්සනට තියෙයි. කෝඩ් එකත් ඒ රෙද්දෙම මහ ගන්න. ඉතින් ඔයාලා මහලා බලන්න ඔයාගේ බබාගේ මෙෂර්මන්ට්ස් අනුව මහන විදිය කියලා දුන්නා. අපි තවත් මෝස්තර වලට ජම්සූට් මහමු ඉස්සරහට. එහෙනම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.